හොඳයි යාළුවනේ. අද ඔබ හා සම්බන්ධ වන්නේ මහරජෝත්තමයෙක් ඒ වගේම මහා නරපතියෙක්. මොකද්ද කොට උඩ කිව්වේ? නෑ නෑ මං කිය මේ කාලේ රජ කෙනෙක් කියලා. ඒ වගේම මේ කාලේ බොහොම විවේකයෙන් පසු වෙන ආදරණීය අප්පච්චි කෙනෙක්. වෙනත් විදියකින් කිව්වොත් කල්ලිකුත්තු 100 කෙනෙක්. හරි මේ සැර වැඩි බං. නෑ නෑ ඉතින් මං ඇත්ත කිව්වේ. මොකද්ද කාරියේ කිව්වේ මට ඇහුන්නේ මං කිව්වේ කල්ලිකුත්තලා කියලා. ඒ කියන්නේ එක්ස්පයිරි ඩේට් පැනලා කියන එක. කාරි. ඇහින්නේ නෑ බං ඇහින්නේ නෑ. හොඳයි යාළුවනේ. අපි පොඩ්ඩක් වොලියුම් වැඩි කරලා කතා කරන්න තීරණය කරා. දැන් ඇහෙනවනේ? දැන් ඇහෙනවා කොට උඩ දැන් හොඳට ඇහෙනවා ඇත්තටම දැන් මේ නහින දෙහින කාලේ බණක් භාවනාවක් කරගන්න ඉන්න ඕනේ කාලේ මේ කැතින් බැලුවොත් ඔයා තාම ජනතා සේවයේ. එහෙම කියලා රිටයර් වෙන්න බෑ කාරී මගේ ලොකු එකා තාම රට බාර ගන්න තත්ත්වෙක නෑනේ මං මොකද්ද? පැහැදිලි කරන්න පොඩ්ඩක්. අඩු ගානේ ඌ වෙඩින් එකට ගත ලයින් බිලවත් ඌ දන්නේ හත්වලා. හොඳ වෙලාවට අර පුත්තලෙ විදලා පොල් බූරුවෙක් ඇවිල්ලා බිල ගෙව්වා එච්චර දෙයක් වෙනකම් මේ යකා දන්නේ නැහැ. බිල ගෙවල බූරුව ආපහු පුත්තලවට ගියාද? ඌ ගියා ඇත්තට කොට උඩ මට දුක මේ කොල්ලා ගැන නෙවෙයි එහෙනම් මූත් බං වගේ රජ වෙයි කියලා බලන් ඉන්න ආබාධිත හරක් රංචුව ගැන ඇත්තටම එහෙම ආබාධිත හරක් රටේ ඉන්නවද? ඉන්නවා කොටේ 100ට එකක්ම එහෙමුම්. කවුද බං කාරී එහෙම කොහෙද ඉන්නේ? ඉතින් මාත් එහෙම එකෙක් ඇත්තටම මාත් බලන් ඉන්නේ ගොම් පැටිය කවදා හරි රජ වෙයි කියලා. ඇත්තට මේ මූ අඳුනා දෙන්න බැරි වුණා මම රජතුමනි මේ තමයි කාරී. අර මතකද එදා? මේක තමයි වෙලාව ගෝල් ෆේස් බහින්න. මතකයි බූව නේද ඉස්සලාම බේරේ වැස්සුවේ ඔව් මං තමයි ඕපනින් ගියේ. ඕපනින් ගියා විතර නෙමෙයි මූ හැන්ද වෙනකන් තට්ටු අල්ලල්ල බැට් කරා බේරේ. මං not out. ඒනම් උඹට උදව් කරන්න වටිනවා කාරී මොකද්ද මගෙන් කෙරෙන්න ඕනේ මං පොඩි ලෝන් එකක් අරන් තිනවා බැංකුවෙන්. කීයක්ද වැඩිය නැහැ රුපියල් කෝටි 10යි. මොකෑ යකෝ උඹ? දැන් මොකද්ද උඹට කෙරෙන්න ඕනේ කියපන් ලෝන් එකේ කාලේ වැඩි කරලා දෙන්නද අනේ මන් දන්නේ මේක කොහොම කියන්නද කියලා. කියපන් ඇඹරෙන්නේ නැතුව. මුළු ලෝන් එකම වන් ෂොට් කපලා දාන්න බැරිද? මොකෑ පිස්සුද කාරී උඹට මේ දුක් විඳින ජනතාවක් එළියේ ඉන්න කොහොමද බං උඹේ නාය කපලා දාන්නේ? ඇයි ඉතින් බාර්කාරයෝ කී දෙනෙක්ට ඒගොල්ලෝ ඒ උතුම් සහනය ලබා දුන්නද? කාටද උතුම් සහනය දුන්නේ? ඇයි අර ගොන්ස්ටා එතකොට ඇලෝසියස්. ඔව් දැන් මට කියපන් මොනවා කරන්නද උඹ ණය ගත්තේ මාත් පොඩි නිෂ්පාදන කටයුත්තක නියැලී සිටිනවා. ඒකි උඹත් මේ බාරකාරයෙක්ද අනේ නැචිකි වගේ කැත වැඩ කරන්නේ. මොකක්ද උඹේ බිස්නස් එක කියපන්කෝ කාරී තෙපර බාන්න නැතුව. මම බෝතල් වලට අන්ඩර්ග්‍රවුන්ඩ් ලේබල් නිෂ්පාදන කටයුත්තක නියැලී සිටිනවා. මට ලද්දේ හම්බ වෙලා උඹේ දුක් ගැලවිල්ල ඉදිරිපත් කරපන් උගේ හිත හරියට උඩු වෙනවා ඔය වගේ පාහර වැඩවලට උණු වෙලා උඩු වෙලා දුක වැඩි වෙලා ඌක අඬන්න ගන්නවා ගොඩ. හඳයි ඇත්තද මේ නේ රජතුමාට මාලිගාවේ ලයිට් බිල ගැන වත්කමක් නැහැ කියන්නේ? මාත් බෝම අමාරුවේ ගැදගෙන යන්නේ කොට උඩ කණ්ඩේ කරවලයි රට හාලේ මතට යන්නේ කවදාද මව්පියෝ දකින්නට අපි ඇතර මගේ පපුව හෝස් ගාලා ගියා. ආයුබෝ වේවා මහරජාණන් ඉන්න දුක්ඛිත තත්ත්වය ගැන කල්පනා කරලා. ජනතාව මට තාම ආදරේ නේද කොට උඩ ආදරේ කොච්චර ආදරේද කිව්වොත් ඔයාට ජීවත් වෙලා ඉඳද්දි නිවන් සුව පතනවා. මං හිතන්නේ ෆස්ට් ටයිම් ලක් ඉතිහාසයේ එහෙම කෙනෙක් පහළ වුණේ. ඒක නෙවෙයි කොට උඩ අර ප්‍රොජෙක්ට් එක වැඩ කරයිද කොයි ප්‍රොජෙක්ට් එකද? අර අංගම්මන සුබන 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 බුදු අම්මෝ ඊළඟ පදය රට ගිනි අවුලවඩ අම්මෝ මම බය වුණා කොටේ මෙයා ඇත්තට කවිය අන්තිම පිළිය එහෙමම කියයිද කියලා. මාත් මේ හීන් දාඩිය දාලා හිටියේ. ඇත්තටම අන්තිම පදේ තමයි ඌට ගැලපෙන්නේ. ඒක නෙවෙයි මේ ගින්න හොඳට යනවද කොට උඩ අප්පා හොඳට යනවා හැබැයි එයා ටිකක් ඕ ඇක්ටිං යනවා. ජනතාව අහුවෙයිද කොට උඩ වැඩේ තියෙන්නේ බඩගින්න ඉන්න මනුස්සයාට බන කියලා වැඩක් නැහැ කියලා බුදුබණේම තියෙනවා. මේ බඩ නෙවෙයි කොට උඩ මේ ගින්දරනේ මගේ නම් මතේ ජනතාව අතර එයා අතිශයින් ජනප්‍රියයි කොටේ. අන්න හරි කාරී අන්න හරි ජනතාව ඒ දේශනා ආසාවෙන් අහගෙන ඉන්නවනේ. එහෙනම් අන්න නියමයි කාරී. කොහෙද මං මේ දේශනා ජනතාව ආසාවෙන් අහගින්නේ? ජනතාව අංගම්මන සුවනගේ හඬට සවන් දෙන්නේ.
විනෝද සමය කියලා හිතාගෙන. ලයික් දාන්න, ෂෙයා කරන්න.